හෙලෝ කොහමද? Learn with Yukiද අදත් ඔයාලා ආදරෙන් පිළිගන්නවා. ඉතින් පහුගිය වීඩියෝ වලට හොඳ ප්‍රතිචාර තිබුණ නිසා මන් තීරණය කරා ඔයාලට ආයෙත් අලුත් වීඩියෝ එකක් ගේන්න වෙන්න එපා. එහෙම නැත්නම් don't be කියන එකෙන් අපිට කියන්න පුළුවන් හොඳම වාක්‍ය 10ක්. සාමාන්‍යයෙන් එදිනෙදා ජීවිතයේදී අපි පාවිච්චි කරන සරල වාක්‍ය. ඉතින් ඔයාලා මේක ලියාගන්නේ නැතුව කැමති නම් ලියා ගන්න. නමුත් මම යෝජනා කරන්නේ සවන් දීමෙන් නිරන්තර භාවිතයෙන් ඉගෙන ගන්න. අපි කොච්චර පොත් පිරෙව්වත් වැඩක් නැහැ. අපි මේ දේවල් භාවිතා කරන්නේ නැත්තම්. හොඳයි. එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. Number 1. ලැජ්ජ වෙන්න එපා. අපි මේක කියනවනේ අපේ දරුවන්ට. එහෙම නැත්නම් අපේ යාළුවන්ට. ඔයා ලැජ්ජ වෙන්න එපා. මේ වැඩේ ඔයා කරන්න ඕනේ. Don't be shy. Don't be shy කියනවා ලැජ්ජ වෙන්න එපා. Number 2. හිතුවක්කාර වෙන්න එපා. අපි මේකත් දරුවන්ට භාවිතා කරනවා. හිතුවක්කාර වෙන්න එපා. Don't be stubborn. Don't be stubborn. හිතුවක්කාර වෙන්න එපා. සාමාන්‍යයෙන් එදිනෙදා අපි පාවිච්චි කරනවා මේ දේවල්. Number 3. දඩබ්බර වෙන්න එපා. මේකත් දරුවන්ට කියන්න පුළුවන්. දඩබ්බර වෙන්න එපා. Don't be stingy. Don't be stingy. මේවා ඔයාලා පාවිච්චි කරන්න. මොකද භාවිතා කරන්නේ නැතුව කවදාවත් ඉංග්‍රීසි ඉගෙන ගන්න බෑ. ඊට පස්සේ බොළඳ වෙන්න එපා. බොළඳ වෙන්න එපා. Don't be naive. Don't be naive. බොළඳ වෙන්න එපා කියන එක අපි සරල ඉංග්‍රීසි වාක්‍ය 50ක් කියන වීඩියෝ එකෙත් කතා කරලා තියෙනවා. අංක 5. කලකිරෙන්න එපා. කලකිරෙන්න එපා. Don't be disappointed. Don't be disappointed. කලකිරෙන්න එපා. අපි කියනවනේ සාමාන්‍යයෙන් එදිනෙදා ජීවිතේදී. Number 6. නපුරු වෙන්න එපා. නපුරු වෙන්න එපා ඔයා. Don't be mean. Don't be mean. බලන්න මේ සිංහල ඉංග්‍රීසියේ වෙනස. අපි මේක වචනෙන් වචනේ තේරුම ගන්නේ නැතුව වාක්‍ය ඛණ්ඩයක් විදිහටම ගන්න ඕනේ. ඒක තමයි ඉංග්‍රීසියේදී අපි සාර්ථක වෙන්නේ. නපුරු වෙන්න එපා. Don't be mean. ඊට පස්සේ අහංකාර වෙන්න එපා. අපි දරුවන්ට කියනවා, යාළුවන්ට කියනවා අහංකාර වෙන්න එපා. Don't be arrogant. Don't be arrogant. මේ don't be කියන්නේ do not be කියන එක අපි කෙටි කරලා ඒක ඔයාලා හැමෝම දන්නවනේ. Number 8. පරක්කු වෙන්න එපා. මේක නම් නිතරම අපි පාවිච්චි කරනවා හැමෝම දන්නවා. Don't be late. Don't be late. පරක්කු වෙන්න එපා. ඉක්මනට එන්න ඕනේ. Don't be late. Come soon. අපි කියනවනේ එහෙම. Number 9. ආත්මార్థකාමී වෙන්න එපා. ආත්මార్థකාමී වෙන්න එපා කියනවා. Don't be selfish. Don't be selfish. ආත්මార్థකාමී වෙන්න එපා. හරි. අංක 10. නාස්තිකාර වෙන්න එපා. නාස්තිකාර වෙන්න එපා. Don't be wasteful. Don't be wasteful. wasteful කියනවා නාස්තිකාර වෙන්න එපා. Number 11. මේක වාක්‍ය 10ක් කියලා තිබ්බට මම ඔයාලට බෝනස් වාක්‍යකුත් ගෙනාවා. ඍණාත්මක වෙන්න එපා. Don't be negative. Don't be negative. ඍණාත්මක වෙන්න එපා. ඉතින් මං හිතනවා අද වීඩියෝ එකෙන් සරල වුණාට කෙටි වාක්‍ය ගණනාවක් ඔයා සාර්ථකව ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් Learn with Yuki මගේ channel එකෙන් මම බලාපොරොත්තු වෙන්නේ ඔයාලට සරල භාවිතයෙන් එදිනදා භාවිතයෙන් ඉංග්‍රීසි පහසුවෙන් ලේසියෙන් සතුටින් ඉගෙන ගන්න කොහොමද කියන උගන්වන්න. ඇත්තටම මේක මාත් එක්කම ඔයාලා ඉගෙන ගන්න. ඉතින් ඔයාලගේ අදහස් පල්ලෙන් කමෙන්ට් කරන්න. ලයික් කරන්න, ෂෙයා කරන්න. මොකද තව කෙනෙක් මේක දැනගන්න එක වැදගත් කියලා ඔයා හිතනවා නම් මේක ෂෙයා කරන්න. ඉතින් එහෙනම් ගිහින් එන්නම්. බයි බයි.